හෙලෝ හෙලෝ, මොකද වෙන්නේ? වාසි කොල්ලෝ වාසි කෙල්ලෝ සැපේ ඉන්නවද? එහෙනම් ඉතින් මචං එච්චරයි. ඉතින් මචං කියන්න තියෙන්නේ රිලව් වඳුරෝ දඬු ලේන්නු වගේ අය ගස්වලින් එහාට මෙහාට පැන්නට ඕගොල්ලෝ මිනිස්සු ගස්වලින් පනිනවා දැකලා නෑ. අපේ රටේ කෙනෙක් නම් වෙන්න බෑ මේ වීඩියෝ එකේ ඉන්නේ. දක්ෂ පිරිමි පුද්ගලයෙක් අති විශාල දැවැන්ත ලොකු ගහකින් ගහකට ගහකින් ගහකට පැන පැන යන සීන් එකක් තමා වීඩියෝ එකේ වෙන්නේ. එහෙනම් අපි කැමරාව අනිත් පැත්ත හරවලා බලමු මොකද වෙන්නේ කියලා. ඔව්, ගහ බදාගෙන සිටිනවා. ඔව්. එහෙනම් ප්ලේ කරලා බලමු. අම්මට උඩු පැන්න නේද? Va, mejor que el año pasado, papi. Te dejo esto para bajar, que yo ya. Vale, sigue para abajo. Gracias, papi. Te quiero. යකෝ දෙන්නෙක් ඉන්නවා. රියල් වැඩ්ඩෝ ඈ. අතිශයින්ම රියල් වැඩ්ඩෙක් තමා. එහෙනම් ඉතින් පුතා මේ වීඩියෝ එකෙන් අපි සමුගමු.